වීඩියෝ එකක් දාගන්න බැරි වුණා. අවඩින් ඉස්සරහ කතා කරන්න බැරි පිටියක් සෙට් වෙන ඉස්සරහදී. මේ නේද? අපි තාම ඉන්නේ කම්පල. මග දිගට යන ගමන් ඔයාලට පෙන්නන්න කොහොමද ස්ටේෂන් එකේ තියෙන්නේ කියලා. මේක නැති කියලා. පොඩි වඩේ ඉන්න. පේන එහා පැත්තේ මෙතන එහා පැත්තේ පාරක් තියෙනවා. ඒකේ තමයි යන්න තියෙන්නේ. මේ වලට ඉස්සරහ මෙතනින් පේනවා. ඒකේ තමයි ඉහළකෝට්ටේට යන්න තියෙන්නේ. වෙනඩක් ගාලා ගිහිල්ලා මේ දෙන්න. මේකේ තමයි යන්න තියෙන්නේ. දෙන්න අපි ආපු ට්‍රේන් එක මොකටද කියලා බලමු. ඉස්සරහම ඉන්නේ එන්ජින් එක තියෙනවා. මෙතන පෙට්ටි නමක් පස්සාට තියෙනවා. මෙතන ඉස්සරහ පේන දේ ස්ටේෂන් එක පවුවල සරසව වෙන පැත්තට යද්දී මෙතන ඉස්සරහ පාලවත් තියෙන ගොඩක් කට්ටිය මේ ට්‍රේන් එක යද්දී දොරේ යනවා එල්ලිලා කරලා. ඉතින් මේ වගේ තැන් වල එල්ලිලා කරලා යන්න බා. කෙලෙම ඔළුව වැදිලා මැරෙනවා. මේකේ දැන් අපි ඇවිල්ලා ඉන්නේ මහනුවර දුම්රිය ස්ථානයට. මේ ඉන්නේ මහනුවර දුම්රිය ස්ථානයට. අපි දැන් ඉන්නේ ගොඩක් කට්ටිය නාඩු ඉඳලා ඉන්නේ. ස්ටේෂන් එකේ මෙතන විනාඩි 10ක් විතර නවත්තලා මම හිතන්නේ මේකේ දැන් මෙච්චරලා ඉස්සරහට න්යාය ඉස්සරහට කියන්නේ දැන් මෙච්චරලා මේ එන්ජින් එකේ තමයි ලෙව්වේ. ඊට පස්සේ දැන් කොළඹට යද්දි ට්‍රේන් එක හරවන්න බැරි හින්දා ඩ්‍රයිවර්ස්ලා දෙන්න අනිත් එන්ජින් එකට මාරු වෙනවා. කියන්නේ හැබැයි පස්ස ආදිප එන්ජින් එකට යන්නේ. ඒක ට්‍රේන් එක යන්නේ දැන් ඉක්කුර අපි පස්ස ආටම තමයි සෙට් වෙන්නේ. ට්‍රේන් එක යන්නේ කෙලින්ම මේ පැත්තට තමයි ට්‍රේන් එක යන්නේ. ඉක්කුර අපි ඉන්නේ පස්ස ආ. ඉතිවරුනේ හිටගෙන යන්න. සංකාවේ දේශමාන වෙනවා. ආයෙ
ස්ටේෂන් එකේ ඉතින් යන්න ටික දුරක් තියෙනවා. දැන් යන්නේ අනිත් පාරේ. මම ඉස්සර පිටනවා වගේ අනිත් පාරේ තමයි යන්නේ. අපි නැගුත් උකට දැනෙන්නවත් නැති. Rosan, motor dia. Nah, අපි දැන් තමයි අපි Ihalakotte ආවේ 12:10 වෙලාව. අපි ගම්පලින් ට්‍රේන් එකට නැංගේ 9යි කාලේ කියලා ට්‍රේන් එක තිබ්බට 9යි 45 විතර වුණා ට්‍රේන් එකෙද්දි. දැන් මෙතන Ihalakotte ස්ටේෂන් එකේ මෙතන බහැලා කොළඹ පැත්තට ඒ කියන්නේ පහළට මීටර් 400ක් විතර 350 400ක් විතර පල්ලෙහාට යන්න තියෙන්නේ. මෙතන ලාවට පේනවා අලගල්ලේ කන්ද. මෙතන ලාවට පේනවා අලගල්ලේ කන්ද. අද නම් කට්ටිය ටිකක් වැඩි ඉස්සරහින් යනවා සෑහෙන ගොඩක්. කට්ටිය නම් වැඩි හොඳටම. මෙතෙන් එනකොට අනිවාර්යෙන් පොඩ්ඩක් බලාගෙන ට්‍රේන් යන ටයිම් එහෙම පොඩ්ඩක් අතනින් අහගෙන එන්න. නැත්නම් එතන බින්ගේ ඇතුලේදී ට්‍රේන් එකක් එම සෙට් වෙන සදානාත අනාථ වෙනවා. ඉන්න පොඩ්ඩක් එතනින් බලාගෙන ඉන්න. ආයි උඩහට තියෙන ට්‍රේන් කීයද කියලා පොඩ්ඩක් එතනින් බලාගෙන ඉන්න. ඒටි තමයි කියන්න තියෙන්නේ. ඇල්ලලකදී සෙට් එක. මේ ඉස්සරහේ හැමෝටම බින්ගේ ගැන කිව්වොත් එහෙම මේක පස්සේ කියන්නේ කපු මොකක් මේකට කලින් තියෙන්නේ 6. ඒකට පස්සේ තියෙන්නේ 5. මේක 5 ඒ උමග. ඒ කියන්නේ මේක 5 ඒ කියන්නේ හේතුව තමයි මේක කපලා තියෙන්නේ. ඒ කියන්නේ උමග හාරලා තින්නේ පස්සේ. ඊට කලින් රේල් පාර තිබිලා තින්නේ මෙන්න මේ පැත්තෙන්. මේ පැත්තෙන් මේ උමගට එහා පැත්තේ. ඒකට හේතුව මං ඇල්ල ඉස්සරහට කියලා කියන්න. ඇයි එහෙම කපන්න හේතුව කියලා ඒක පෙන්නලාම කියන්න. දැන් මෙතනින් තමයි යන්න තියෙන්නේ. අර පොඩි මියන් ඇල්ල තියෙන්නේ අර පොඩි උමගක් ඔය පොඩි කුහරයක් ඔය එකක් තියෙනවනේ. අන්න ඒකට යන්න තියෙන්නේ. උමග ඇතුලෙන් ගිහිල්ලා ඒ ඇතුලෙන් උමගට ගොඩ වෙන්න ඕනේ. උමග ඇතුලේ ටිකක් දුර යන්න ඕනේ. දැන් හරියට මේක ඇතුලට යනවා. ට්‍රේන් එක එන්නේ කොයි වෙලාවටද මෙතන යන්නේ කොයි වෙලාවටද කියලා බලාගෙන යන්න ඕනේ. නැත්තම් මේක අයින් වෙන්න පොඩි ඉඩ ප්‍රශ්නයක් එනවා ඒ හින්දා. මෙතනින් තමයි ඇතුළට ගියා අපි. ඇතුළට යන්න අඩි 15ක් විතර මෙහාට වෙන්න තියෙනවා පොඩි අඩිපාරක් ඇල්ලේ එළිය පැත්තට යන්න. ඒ කියන්නේ අපි ඉස්සල්ලා හිටියේ මුග ඇතුළනේ. ඇල්ලේ එළිය පැත්තට යන්න පොඩි අඩිපාරක් තියෙනවා. ඒකේ යන්න තියෙන්නේ මීටර 50ක් 100ක් විතර එහාට යන්න තියෙන්නේ. මෙන්න මේ වගේ පාරක් තියෙන්නේ මෙහෙම. යනකොට මෙන්න මේ වගේ ලස්සන view එකක් තියෙනවා. මෙතෙන්ද පේනවා ඇල්ලකට කියලා කියන මෙතෙන්ද බතලේ කියලා පේනවා. ඒකට තල්ලන්න හරිනේ. එනදී මේ ටික හොඳ ජලපෝෂ කලාපයක්. මෙතන වතුර යනවා ඇස්සෙන්දා මෙතන පේනදී ගොඩක් කට්ටිය ඉන්නවා.
GoPro එකට පේනවත් දන්නේ නැහැ. මෙන්න මෙතනින් උතුම් කන්ද පේනවා. මේ ඇත්තේ ලස්සන කුඹුරු ටයක් පේනවා. මෙන්න මේ හරි. මේ අනිත් ලාවට බුදු පිළිමයක් පේනවා. අට ලස්සන view එකක් තියෙන්නේ. පොඩි බෝගහක් තියෙනවා මෙතන. ඔයගේ පල්ලමක් තියෙනවා මෙතන. මෙතන ඔය කට්ටියට පේනවා ඉතින් මේ කලින් මම ඉස්සලා කලින් වීඩියෝ මේකෙම කලින් කිව්වා මේ පැත්තෙන් කලින් මේ ට්‍රේන් එක යන පාර තිබිලා තියෙන. ඒක රේල් පාර තිබිලා තියෙන්නේ මේකේ. මේ වලට පේනවාද මේකේ මේ කටාරම වගේ ඇතුළට කපලා මෙහෙම මේන් ගිහිල්ලා තියෙන්නේ. පේනවද? මේ පැත්තට මේ පැත්තෙන් තමයි කලින් රේල් පාර තිබිලා තියෙන්නේ. ඒක නැතිකරන්න හේතු වෙලා තියෙන කට්ටිය නම් කියන විදිහට මේ පැත්තෙන් රේල් පාර තියෙන මේක නායෑමකට ලක් වෙනවා කියලා ඒක අයින් කරලා තියෙනවා. එහෙමත් කියලා කියනවා. නැත්නම් මේකේ පල්ලෙහා ට්‍රේන් එක පෙරලා කියලා කියනවා. ඒ කොහොම හරි දැන් තියෙන්නේ ට්‍රේන් ඒ කියන්නේ රේල් පාර තියෙන්නේ දැන් කොහොම හරි ඇතුලේ තියෙන්නේ. ඒකත් වෙන මාතල්ලක් තියෙනවා. ඒ වගේම කියන්න ඕනේ මෙතන තියෙන මොකද අපි දැන් මෙතන ෆොටෝස් කාලා මෙතනින් යන ෆොටෝ එක ගහපු ඒ උමගේ එහෙම හදලා තින්නේ කියනවා. ඒක ඇතුලේ උමග හාරද්දි තිබ්බ ඒ කියන්නේ ඒක හාරද්දි ගල් අයින් කරන්න ඒක උමග හදලා කියලා කියනවා. ගල් අයින් කරන්න උමග හදලා කියනවා. එහෙම නැත්නම් ඇතුලේ අර ඉන්න කට්ටියට ලේසි වෙන්න ඇතුලට වැඩ කරද්දි ලේසි වෙන්න ඇතුලට වාතාශ්‍රයෙන්ද ඒ වගේ උමගක් හදලා කියලා මේ පැත්තේ කට්ටිය කියනවා. ඉතින් කොහොම හරි ඒක වෙනමම ලස්සනක් ගේනවා ඉතින්ද. ඒ වගේම මීයන්නැල්ල ඒ උමගත් එක්කම අමුතුම ලස්සනක් ගේන්නේ. ඒ වගේම මේ පරිසරයත් පට්ටම ලස්සනයි. ඔයාලට කියන්න දෙන්නේ ඉතින් එන්න ඇවිල්ලා බලන්න. මේ තැන් අපවිත්‍ර කරන්න එපා. දැන් ලංකාවේ තියෙන තත්ත්වෙත් අනුව මේ තැන් එල්ල අපවිත්‍ර කරලා විදේශිකයන්ට මේ තැන් පිරියා කරන්න එපා. ඇවිල්ලා විදින්න පරිසරය විදලා යන්න තමයි කියන්න තියෙන්නේ. යන්න බෝයිස්. Seats available bro. අරගෙන හරි අපි යනවා.
ඉතින් guys අපි පේරාදෙනිය බැස්සා. පේරාදෙනිය බහලා දැන් මෙතනින් බස් එක යනකල ගෙදර යන්න. කියන්න තියෙන ඉතින් මගේ වීඩියෝස් බලන ඔයාලට අනිවාර්යෙන් channel එක subscribe කරන්න. තව කෙනෙක්ට බලන්න share කරන්න. like එකක් දාන්න වීඩියෝ එකට. ඉතින් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට සෙට් වෙනවා. ගිහිල්ලා එන්න. bye.